ඔන්න ඉතින් welcome to Aquatech back. ඔන්න ඉතින් අද ව්ලොග් එකක් කරන්න යන්නේ. ස්පෙෂලි මතක් කරන්න ඕන ලැබුවා වූ වෙසක් මංගලයේ සුබ, ඒ කියන්නේ සුබ වේවා, දියුණුවෙන් දියුණුවට පත් වේවා, ජය වේවා කියලා ප්‍රාර්ථනා කරන ඉතින් වෙසක් මංගල්‍ය සරසලා තියෙන්නේ. අපි තොරන් ටිකක් බාන්න යනවා ස්පෙෂලි. තොරන් දෙක තුනක් බාන්න යනවා. වීඩියෝ එක ඉස්සරහට පිළි දාගන්න පුළුවන් වෙනවා. බලන්න පුළුවන් වෙනවා ඔයගොල්ලන්ට. වීඩියෝ එක අන්තිමට රැඳිලා ඉන්න. තාම මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අද ගෙන ව්ලොග්, ගෙන ට්‍රැවලින් ව්ලොග් එකක්. ට්‍රැවලින් කිව්වේ ගඳ උඩ නම් බලන්න නෙමෙයි. පොඩ්ඩක් ගමනක් යන්න හදන ගමන් ව්ලොග් එකක් තමයි අද කරන්න යන්නේ. ව්ලොග් එකක්, වෙසක් ව්ලොග් එක. බලමු මොකද්ද වෙන්නේ කියලා. අපි යන් තොරන් ටික බාන්න. යෝ ඉතින් ගායිස් අපි යන්න හදන තොරන් ටික බාන්න. සතුටුයි දැන් මටත්. සරල සරල තියෙන ඔයාලට පේන ලයිට් පාරවල් පොඩ්ඩක් ඉන්න. රතු පාට, කියන්නේ තැමිලි, සුදු, නිල්. මෙතන තියෙන කහ පාට, මෙතන තියෙන කොළ පාට. මෙතන තියෙන ආයි අමුතු වැඩ එකක් මේ. මේ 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 දැක්කනේ. අපි යන් තොරන් ටික බාන්න ටක් ගාලා පට පට ගාලා වීඩියෝ එකට. වීඩියෝ එක දොක්න එකට මං යන්න බැලුවේ. බලමු තොරන් ටික බාන්න යන්. Let's go boys. Rohana Manik Diva. ඔතන ඉන්න, ඔතන ඉන්න. තවද එක් සමයක සර්ව සත්වෝත්තම වූ ආත්ම භවයක දඹදිව බරණැස් නම් පුරවරයේ බ්‍රහ්මදත්ත නම් රජ කෙනෙක් දස රාජ ධර්මයෙන් ඉතා දැහැමි පාලනයක් ගෙන යන්නට වුණා. වචනයේ පරිසමාප්ත අර්ථයෙන්ම රජතුමා දැහැමි පාලකයෙක්. රටක පාලකයා යහපත් නම් ඔහු යටතේ ඉන්න මැති ඇමතිවරුත් යහපත්. රටවැස්සා බරණැස් රාජධානිය විෂයයෙහි මොනවට පැවතුනා පින්වතුනි? ඉතින් මේ දර්ශනීය වෙසක් මහා තොරණ දින මේ බ්‍රහ්මදත්ත මහරජතුමා පුරෝහිතතුමත් මහ ඇමතිතුමත් හුදෙක්ම මා අභියසට මෙසේ කැඳවුවේ මව විසින් දැනගත යුතු එක් කාරණාවක් පිළිබඳ සත්‍යකාරයෙන්ම දැන ගැනීමට. ඔබ දෙදෙනා මා ප්‍රශස්ති ගීත ගායනා නොකොට මා විමසන මේ පැනයට සත්‍ය පිළිතුරක් දිය යුතුය. ඉවසා වදාරන සේක්වා පින් අධි දේවයන් වහන්ස. අප දන්නා දෙය දන්නා අයුරින් ඔබතුමන් හා පැවසීමට වැඳී සිටිමු. එය අපගේ වගකීම සහ යුතුකමයි දේවයන් වහන්ස. සැබැවින්ම මා දැහැමි පාලකයෙකු දැයි කියා දැන ගැනීමට මට අවශ්‍යයි. සැබැවින්ම ඔබ දැහැමි පාලකයෙක් බව රජතුමන් වහන්ස. මහ ඇමතිතුමාගේ අදහස මාද අනුමත කරමි දේවයන් වහන්ස. වචනයේ පරිසමාප්ත අර්ථයෙන්ම ඔබතුමා දැහැමි පාලකයෙක්. කුමටද ඒ විමසන? කුමාර ලස්සන කමලියා. නමුත් මේ දිවහය මගේ සිතට වද දෙනවා. අද මෙතන දිවියා. විස්මිත කරගෙන රට පුරා සංචාරය කළ ඒ ලස්සන සෙත් පැතුමා. තුළම දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. ඔබේ නොමද නොසුළු සහයෝගය ලබා දෙන සෑම කෙනෙකුටම නමට ආශිර්වාදය කරන්නට මේ මා රැඳී සිටින කාර්යාල භූමියේ ඉඳලා සූදානම් වෙනවා. එහෙමනම් හැමෝටම සෙත් වේවා කියලා මේ සියනෑවේ ආසිරිය ගෙනාවු ගම්පහ සියනෑ එක්සත් සමූහයේ ආශිර්වාදාත්මක තොරණ රාජා සිට පහන් සිත් ඇති කරගෙන ආශිර්වාදයටයි ඔබ පරවාගෙන යන්නට සූදානම් වන්නේ. ඒ වගේම අද මේ දැවැන්ත තොරණ රාජයා ඔබට වෙනම අද ආදරණීය කාරුණික සුනිල් වර්ගයත් එකතු කරන්නට අපිත් එක්ක සාර්ථක අනුග්‍රහක දායකත්වයෙන් එකතු වෙන්නේ විකුම් අල්කියවන්න මැතිතුමා. විකුම් අල්කියවන්න මැතිතුමාගේ ප්‍රධාන අනුග්‍රාහක දායකත්වය තුළ තමයි මේ සියනෑ වෙළඳ සංගමනය ආදරණීය මුදලාප ජාතක කතාව පැවැත්වූ තොරණ රාජයාගේ තුන්වැනි වතාවට ඉදිරිපත් කරන තොරණ සඳහා සමාජ දායකත්වය ලබා දෙන්නේ.. එතුමාගේ වන මැතිතුමනි, ඔබතුමන්ට නිදුක් නිරෝගී වාසනාවන්ත චිර ජීවනය ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරන වෙලාවේ ඔබේ නමින් මිය පරලොව ගිය ආදරණීය ඇතුළු සියලු දෙනාට අජරාමර නිවන් සුව සාක්ෂාත් වේවා කියන ආදරණීය ප්‍රාර්ථනාව දැක් කරමින් ආශිර්වාද කරන්න සූදානම් වෙනවා තොරණ රාජයා අභියස සිට. ගමන් මගේ හිටි පියවර වන්දනා අසවිඳ මන නැකත ළඟට සිරි දෙව්ලිය කැන්දනා සත්වග ගුණ දහම් වරුණ සිය නෑවෙදි වන්දනා.